Hi guys, welcome කියලා පිළිගන්නවා SL technical tips. මේ ඉතින් පළවෙනි වීඩියෝ එක තමයි voice එකත් එක්ක කරන. අනිතින් එකක් තියෙන්නේ ආයිතින් සුපරිම එකක්. ලංකාවේ කවුරුත් මේක වීඩියෝ ටියුටෝරියල් එකක් ගන්න නැහැ හැබැයි. අද කියලා දෙන්නේ privacy එකක්. අලුත්ම එකක්. ඒ කියන්නේ privacy ඇතුළට යනකොට ඕඩියෝ නෝට් එකක්. ඒ කියන්නේ voice note එකක් වගේ play වෙන හදලා තියෙන මේක. එහෙනම් අපි යන් ටියුටෝරියල් එකට. මුලින්ම APK reader එක open කරගන්න. select from app ගිහිල්ලා ඔයගොල්ලෝගේ WhatsApp එක තෝරගන්න. මම නම් මොඩ් කරන්නේ නැහැ. ඉතින් දැන් මොඩ් කරලා නවත්තලා තින්නේ. මේ ජනියගේ PS එක ගත්තේ. මේක ලෝඩ් වෙනකන් වීඩියෝ එක පොඩ්ඩක් ස්ටොප් කරන්න. හරි දැන් ඒ ටික ලෝඩ් වුණා. දැන් ස්මේල් එක ටච් කරගන්න. එතකන් අපි ෆයිල් ටික ඇඩ් කරමු. මුලින්ම රෝබර් ප්ලස් අයිකන් එක අහමින් පෙන්නන්න. මෙන්න ප්ලස් අයිකන් එක ටච් කරලා මන් දීපු ෆයිල් එක මෙන්න මේක රීස්ටෝරකින් රෝබල් තියෙන GIF ඇතුලේ ඒක ඇඩ් කරගන්න. ඊට පස්සේ global XHDPI v4 කියලා එකක් තියෙනවා. v6 කියලා එකක් හදාගන්න. global XHDPI v6 හරි දැන් හදාගත්ත ෆෝල්ඩර් එක global XHDPI v6 HDPI v6 කියලා ඒක රීප්ලේස් බටන් එක බලලා මෙන්න මේ ටික ඒක රීප්ලේස් කරගන්න. ඊට පස්සේ layout මේකේ layout v1 කියලා ගන්න. මම කිව්ද layout v1 එකක් හදාගන්න. ඒක රීප්ලේස් කරගන්න ඕන මෙන්න මේකට. ඊට පස්සේ රෝ මේක රෝ ගයක් තියෙනවා. ඒකට ගිහින් මේ ප්ලස් අයිකන් එක ටච් කරලා මෙන්න මේක ඇඩ් කරගන්න. ඊට පස්සේ values v17 අන්න ඒකට ගිහිල්ලා මෙන්න මේ IDs එක ඇඩ් කරගන්න. ඊට පස්සේ this minute එක load ඉවරයි. නම් ෆෝල්ඩර් එකක් හදාගන්න ඕන. බිනෝර කියලා. රීප්ලේස් කරගන්න ඕන. තව ෆෝල්ඩර් එකක් ඕනේ බේක. ඒකත් රීප්ලේස් කරගන්න ඕන. තව ෆෝල්ඩර් එකක් හදාගන්න උදිත්. සෝරි වැරදුනා. U කැපිටල් ඕනේ. ඒක රීප්ලේස් කරගන්න උදිත් කීයකට. ඊට පස්සේ කොම් එක ඇතුළට යන්න ඕන. කොම් එකේ Linux capital D රීප්ලේස් කරගන්න ඕන. කොම් එකේ Linux. ඊට පස්සේ තව ෆෝල්ඩර් එකක් හදාගන්න NB කියලා. මේකත් රීප්ලේස් කරගන්න ඕන NB කියන එකට.
ඊට පස්සේ NBL ෆෝල්ඩර් එක ඇතුළට ගිහිල්ලා WhatsApp කියලා සර්ච් කරගන්න. සර්ච් කරලා ඔයාලගේ පැකේජ් නේම් එක com.whatsapp නම් com.whatsapp com.gb whatsapp නම් com.gb whatsapp මගේ තියෙන්නේ com.whatsapp එක නිසා මම රිප්ලේස් කරන්න ඕනේ. ඊට පස්සේ යන්න ඕන බිනුර කියන එකට. ඒකෙත් WhatsApp එක සර්ච් කරගන්න. ඒකෙත් ඔයාගේ පැකේජ් නේම් එකේ රිප්ලේස් කරගන්න. ඊට පස්සේ code.txt ඕවට් කල්ලා මිනිෆෙස්ට් කොපි කරන්න ගිහිල්ලා ෆාස්ට් ඇඩ් කරන්න. මෙතනින් එන්ටර් එකක් තියලා පේස්ට් කරන්න. ඊට පස්සේ ආපහු එකට ගිහිල්ලා use path කියන එක මේක කොපි කරන්න. මේ පල්ලෙහා දිලා ගන්න ගන්න එපා. ඒක මේ බෑග් එකට දාපු එක. මේක දැන් ඩිලීට් කරගන්න. smile classes 2 එකේ com එකේ WhatsApp එකේ ඔයගොල්ලෝ your WhatsApp නම් your WhatsApp එකේ ඇත්තේ. ඒකේ your වල තියෙනවා පල්ලෙහාට උඩ තියෙනවා home ui.money කියලා. ඉතින් ඒක ඇතුළට යන්න ඇතුළට ගිහිල්ලා සර්ච් කරගන්න ඕන your setting මේක නෙවෙයි මෙන්න මේක your setting all setting කියලා තියෙන එක. ඊට පස්සේ මේ elcom එතනින් සිලෙක්ට් කරලා අපි කොපි කරන් ආපුව පේස්ට් කරන්න. ඊට පස්සේ ඒ උදියා බැක් වෙයි. ඊට පස්සේ දැනට නම් වැඩට ඉවරයි. හැබැයි වීඩියෝ ඉවර නැහැ. තව තියෙන මේකේ public XML එකේ ගොඩක් දේවල් හදන්න තියෙනවා. මුලින්ම මේ බිල්ඩ් කරන්න ඕනේ. මගේ APK data එකේ පොඩි ප්‍රශ්නයක් ආවා. ඒ කියන්නේ මම වෙන එකක් දාන්නේ. හරි දැන් මේක බිල්ඩ් එක මම වීඩියෝ නවත්තන්න. කලින් වීඩියෝ ගොඩක් අය කමෙන්ට් කරලා තිබ්බා බිල්ඩ් කරද්දී ඉර වෙනවා කියලා. එහෙම ගන්න මම හැබැයි බැලුවා එහෙම ආවේ නැහැ. හරියට පොඩ්ඩක් වීඩියෝ බලලා කරගන්න. මේකෙත් එහෙම තමයි. මේකෙත් දැන් ඔයගොල්ලෝ පේන්නේ නැති කිසිම රේගක් එන්නේ නැහැ. හරි දැන් මේක බිල්ඩ් වෙලා ඉවරයි. දැන් ආපහු ක්ලෝස් බටන් එක ඔබන්න. ක්ලෝස් බටන් එක ඔබලා පීරියඩ් එක ක්ලෝස් කරලා ක්ලෝස් කරලා ආපහු ඒක ඕපන් කරන්න. ඕපන් කරලා select apk file ගිහිල්ලා apk pro වල තියෙනවා දැන් build වෙච්ච එක gen sign එක full edit දීලා ඕපන් කරගන්න. ඉතින් මම වීඩියෝ නවත්තන්න. හරි ඒ ටික ලෝඩ් වුණා. දැන් ඉතින් පොඩි වැඩයි කරන්න තියෙන්නේ. rs වලට ගිහිල්ලා raw කියලා ෆෝල්ඩර් එකක් තියෙනවා. raw වලට ගිහිල්ලා අපි select කරේ nvmods.mp3 කියලා. ඒක මේ .3 බලලා නම කොපි කරගන්න ඕනේ. mp3 කැල්ල වුණ නේද? කොපි කරලා බැක් කරනවා. ඊට values වලට ගිහිල්ලා ඒක සර්ච් කරගන්න. public එකේ තියෙනවා මෙන්න මේක. මම පින්නන්න. ඔය
පොඩි කෝඩ් එකක් තියෙන්නේ. අන්න ඒක කොපි කරගන්න ඕනේ. හරි ඒක කොපි කරගෙන එපික් ID එක ක්ලෝස් කරලා එන්ටි මැනේජර් එකකින් යන්න ඕන. එපික් ID Pro එකේ දැන් අපි දැන් අන්තිම බිල් කරේ අන්නේ app එකට view දීලා Dex Reader Plus Dex අපි දැන් අර ස්මෙල් දාපු එක විතරක් ඕපන් කරගන්න. දෙකට දැම්මේ අපි. ඒක නිසා ඒක ඕපන් කරලා ඒක කොම් වල NB privacy කියලා තියෙනවා. ඒකේ තියෙනවා raw මෙන්න මේක. මෙන්න මේක. ඒක ඇතුළට ගිහිල්ලා මෙන්න මේ තියෙන්නේ. මේක සිලෙක්ට් කරලා අපි කලින් අර කොපි කරගත්තු එක පේස්ට් කරන්න ඕනේ දැන්. පස්සේ සේව් දෙන්න. මෙහෙම error එකක් එනවා. ඊට පස්සේ මේක ක්ලෝස් කරලා මෙතන const high දියෝනේ. මේක මේ high කිය තියෙන කැල්ල. අන්න ඒ කැල්ල කපලා. const පස්සේ සේව් කරා. save and exit. auto sign ටික වැටලා නැත්තම් ඒක දාලා okay දෙන්න. මෙතනින් බැක් කරලා මෙන්න මේක ඉන්ස්ටෝල් කරගන්න. හරි ඉන්ස්ටෝල් වුණා. දැන් මේක ඕපන් කරගන්න. Welcome to NB WhatsApp V7. Welcome to NB WhatsApp V7. ප්‍රයිවසි හොඳ වැඩ ගන්නවා. කිසිම ක්‍රෑෂ් එකක් නැහැ. කොහොමද වැඩ කරනවා? Welcome to NB WhatsApp V7. ඉතින් ඉල්ලන්න තියෙන්නේ මොකද channel එක subscribe කරලා වීඩියෝ එකට like එකක් දාලා පොඩි support එකක් දෙන්න තමයි ඉතින්. එහෙනම් ඉතින් අදට වීඩියෝ නවත්තනවා. Thank you.